ඉස්සර කාලේ මුදල් නැහැ. බාණ්ඩ තියෙන්නේ බාණ්ඩ හොමාරුවක් තමයි තිබ්බේ. මුදල් නැහැ කියන්නේ එතන ආදරේම තමයි තියෙන්නේ කියලා මට කිව්ව මුලින්ම කියන්න හිතෙනවා. ඒක බරපතල කතාවක්. ඒක ගොඩක් විදිහට විශ්ලේෂණය කරන්න පුළුවන්. අපි පස්සේ කතා කරමු. මම කියපු කතාව මේ පරණ කාලේ මුදල් වෙනුවට බාණ්ඩ හොමාරුවක්. දැන් ඔන්න එක බක්කරේ කෙනෙක්. ඒ කියන්නේ පාන් හදන කෙනෙක්. දැන් ඔයා මේ පාන් කතාවක් කියපු හින්දා කියන්නේ බක්කරේ කෙනෙක් එනවා පාන් අරගෙන. එක මුදලාලි කෙනෙක් කියන්නේ බාණ්ඩ හොමාරු කරන තැනක. එයා ගාව තියෙනවා සීනි. අරයා ගාව තියෙනවා පාන්. මෙයා පාන් රාත්තලක් අරගෙන ඇවිල්ලා මෙයාට දුන්නාම මෙයා සීනි රාත්තලක් බක්කරේට දෙනවා. මේක තමයි ගනුදෙනු. එහෙමනේ. ඒක තමයි චක්කරේ. ඒක තමයි චක්කරේ. ඉතින් දැන් සීනි අරගෙන යනවා මේ බක්කරේ. දවස් කීපයක් සීනි අරගෙන ගියාට මෙයාට හිතට හරි නැහැ. එයා හිතනවා අරයා හොර කරනවා. එයා හරියට දෙන්නේ නැහැ. උන් සැකේ. දැන් ඔන්න සැකයක් ආවා. දැන් මෙයා හිතලා ටික දවසක් ගිහිල්ලා ඒ දවස්වල මේ දැන් වගේ උසාවි නැහැනේ පොලිසි නැහැනේ. ඒ දවස්වල ගිහිල්ලා ඉතින් ප්‍රධානියාට ගමේ ප්‍රධානියාට කියනවා මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මෙයා හරි වංචා කරනවා. මම පාන් රාත්තලක් ගෙනින් දුන්නාම මෙයා හැමදාම මේකට අඩුවෙන් සීනි දාලා මට දෙන්නේ. මේකට මොනවා හරි කරන්න මෙයාට දඬුවම් කරන්න. ඊට පස්සේ මෙයාව ගෙන්නනවා. මේ සීනි විකුණන කෙනාව ගෙන්නනවා. ගෙන්නවට පස්සේ මෙයාගෙන් අහනවා අයියෝ මේ වගේ වංචාවක් කරන්නේ. මේ මිනිස්සයා ගෙදරටම ඔයාට ගෙනල්ලා දෙනවා පාන්. ඔයා ඇයි මෙහෙම කරන්නේ? නිදහසට කාරණා කියන්නේ. දැන් මෙයා කියනවා අනේ ස්වාමීනි හරි මොකක් හරි. එයා කියනවා මම කවදාවත් මේ අඩුවෙන් සීනි දුන්නේ නැහැ. මගේ රාත්තලේ පඩිය නැති වෙලා. ඒක මං හැම තැනම හෙව්වා. ඒක නෑ මට හම්බුන්නේ නෑ. මං ඒ නිසා මෙයා ගේන පාන් ගෙඩි අරගෙන එක පැත්තකට දාලා ඒකේ ගානටම සීනි පිරෙව්වා අනිත් පැත්තට. ඒක තමයි මං එයාට දුන්නේ. මේක තමයි මං පහුගිය දවස් ටිකේම කරේ. ඉතින් ජනිත් ඕක තමයි අපිට ආදරේ නොලැබෙන්න හේතුව. අපි දුන්න දේ තමයි අපිට අනිත් පැත්තට හම්බ වෙන්නේ. ඔයා කෙනෙකුට ආදරය කරනවා නම් ඒ ආදරය ඔයා දීපු විදිහට ඔයාට ඒකට රිටර්න් එක යම්බ වෙයි. ඒකේ එහෙම නැතුව අනිත් කෙනා ඔයාට ආදරය කරන්න ඕනේ කියලා නීතියක් නැහැ. කොහෙර නීතියක් තියනවද එහෙම? ඔයා විවාහ වුණ කෙනා කියමු. එයා ඔයාට ඒ විදිහටම මුල පටන් ගත්ත දවසේ ආදරය කරපු විදිහටම ආදරය කරන්න ඕනේ කියලා නීතියක් තියනවද? එහෙම නීතියක් නැහැ.